කළු කොහර දෙකක් එකට හැප්පුණොත් මොකක් වෙයිද? මේ කතාබහේ අවසානය දක්වා රැඳී හිටියත් කළු කොහර දෙකක් ගැටෙන ශබ්දය අහන්න ඔබට පුළුවන් වේවි. හැබැයි ඒ ඔබ හිතන ශබ්දේ නන් නෙමෙයි. අපේ විශ්වයේ සමහර තැන් තියෙනවා. එතන තියෙන ගුරුත්වාකර්ෂණය කොච්චර අධිකද කියනවනම් ආලෝකයට පවා එයින් ගැලවී යාමක් නැහැ. ආලෝකය විතරක් නෙමෙයි කිසිදු විද්‍යුත් චුම්බක තරංගයකට ගැලවී යාමක් නැහැ. මෙහෙම ස්ථානයක් අපි බ්ලැක් හෝල් එකක් නැත්නම් කළු කුහරයක් කියලා හඳුන්වනවා. කොහොමද මෙහෙම කළු කුහරයක් හැදෙන්නේ? සාමාන්‍ය සාපේක්ෂතාවාදය අනුව ගත්තොත් ඉතා විශාල ස්කන්ධයක් ඉතා කුඩා අවකාශයට ගොනු වුණොත් එම ස්ථානයේ අවකාශ කාලය විකෘති කිරීමකට ලක් වෙනවා. මේ විකෘතිය තමයි කළු කුහරය. මේ කළු කුහරය අපේ සූර්යයා වගේ කිහිප ගුණයක ඉඳන් සූර්ය ස්කන්ධ මිලියන ගණනක් දක්වා අධික ස්කන්ධයක් තියෙන පුළුවන්. අපි දැනට දන්න ළඟම කළු කුහරය සොයාගෙන තියෙන්නේ ආලෝක වර්ෂ 1500ක් දුරින්. මෙතන තියෙන වැදගත්ම වචනේ තමයි හැබැයි සොයාගෙන තියෙන්නේ කියන එක. මොකද ශීරපතේ තුල දැනට සොයාගෙන තියෙන කළු කුහර ගණන ඉතා කුඩා සංඛ්‍යාවක් විතරයි. හැබැයි ගණනය කිරීම අනුව ගත්තොත් අඩුම ගානේ 100,000 ගණනක්වත් කළු කුහර තියෙන්න ඕනේ. ඒ හින්දා මීට වඩා ළඟින් අපේ අසල්වැසි තරු කණ්ඩායමේ ආශ්‍රිත ප්‍රදේශවල කළු කුහරයක් නෑම කියලා කියන්න බෑ. දැන් ඉතින් අපි අපේ මාතෘකාවේ තියෙන ප්‍රශ්නෙට එමු. මෙච්චර මේ අධික ස්කන්ධයක් තියෙන අධික ගුරුත්වයක් තියෙන අවකාශ කාලයේ විකෘති ඇති කරන කළු කුහර දෙකක් එකට හැප්පුණොත් මොකද වෙන්නේ? මේ ප්‍රශ්නෙට උත්තරය ඇල්බර්ට් අයින්ස්ටයින් අවුරුදු 100කට කලින් දීලා තිබුණා. හැබැයි හරියටම නිරීක්ෂණ මගින් ඔප්පු කරේ 2016 දී LIGO scientific collaboration එක විසින්. ඒ කළු කුහර දෙකක් එක්වීමේදී සිදුවන gravitational waves නැත්නම් ගුරුත්වාකර්ෂණ තරංග ප්‍රථම වරට අධ්‍යයනය කිරීම මගින්. මොනවාද මේ ගුරුත්වාකර්ෂණ තරංග කියලා කියන්නේ? කළු කුහර දෙකක් ගැටෙන ලං වුණාම දෙදෙනාම එකිනෙකා වටා කැරකෙවෙන්න ගන්නවා. හරියට මහා විශ්වීය නැටුමක් වගේ. ඉතින් මේ කළු කුහර දෙක ලං වෙන්න ඒවා කැරකෙවෙන වේගය වැඩි වෙනවා. ඉතින් අපි දැන් දන්නවා කළු කුහර අවකාශ කාලය වෙනස් කරන බව. ඉතින් මේ නර්තනය නිසා ඇතිවන රැළිති අවකාශ කාලය හරහා තරංග ආකාරයෙන් විසිරී යනවා. මෙම රැලි ගුරුත්වය වෙනස්කම් විදිහට අධ්‍යයනය කරන්න පුළුවන්. ඒව තමයි ගුරුත්වාකර්ෂණ තරංග නැත්නම් gravitational waves කියලා කියන්නේ. මේ gravitational waves අප ශ්‍රවණය කරන ශබ්ද තරංග වලට පරිවර්තනය කරොත් ඇහෙන ශබ්දය තමයි මේ. බලන්න මේ ශබ්දය ඔබ හිතුවට වඩා වෙනස් නේද කියලා. විශ්වයේ පවතින අසිරිමත්ම වගේම අමුතුම වස්තු වන කළු කුහරවල ව්‍යුහය වගේම අපූර්වතාව නැත්නම් සිංගියුලාරිටි සිද්ධිසිතිජය නැත්නම් ඉවෙන්ට් හොරයිසන් වගේ දේවල් ගැනත් ඊළඟ වීඩියෝවෙන් අපි කතා කරමු. මම ඇස්ට්‍රොනර්ඩ්. මෙවැනි වීඩියෝ නරඹන්න ඇස්ට්‍රොනර්ඩ් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.